හිටපු අමාත්‍ය රිචාඩ් බදුරුදීන් මහතාගේ බොරැල්ල බෞද්ධාලෝක මාවතේ පිහිටි නිවසක සේවිකාවක් ලෙස කටයුතු කර ඇති වයස අවුරුදු 16යි මාස 8ක් වූ දැරියක් පිලිසුම් තුවාල සහිතව පසුගිය ජූලි මාස 3වෙනි දින කොළඹ ජාතික රෝහලට ඇතුළත් කරනු ලැබුවා කෙසේ වෙතත් මෙම දැරිය ඊයේ දින මියගොස් ඇති බවටයි වාර්තා වෙන්නේ මේ සිද්ධිය සම්බන්ධයෙන් බොරැල්ල පොලිසිය විසින් විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා එවැගේම මීට අදාළව ප්‍රකාශ 10ක් පමණ සටහන් කර තිබෙනවා ඇය මීට මාස 9කට පමණ පෙර එම නිවසේ සේවය සඳහා ඩයගම ප්‍රදේශයේ සිට පැමිණ ඇති බවටයි වාර්තා වෙන්නේ එවැගේම මේ සම්බන්ධයෙන් මහේත්‍රාත් පරීක්ෂණයක් ඊයේ දින අලුත් කඩේ මහේත්‍රාත් අධිකාරණයේ විසින් පවත්වා තිබෙනවා එවැගේම ඊයේ රාත්‍රී මේ දැරියගේ සිරුර සම්බන්ධයෙන් පශ්චාත් මරණ පරීක්ෂණයක් පවත්වා තිබෙනවා ඒ අනුව තවදුරටත් මේ සම්බන්ධයෙන් බොරැල්ල පොලිසිය විසින් විමර්ශන සිදු කරනු ලබන අතර අදාළ සාක්ෂි සහ පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තාව පරීක්ෂා කිරීමෙන් අනතුරුව මෙම මරණය සම්බන්ධයෙන් අධිකාරණයේ විසින් ඉදිරියේදී තීරණයක් ලබා දීමට නියමිතව තිබෙනවා බොරැල්ල පොලිසිය මේ සම්බන්ධයෙන් තවදුරටත් පරීක්ෂණ පවත්වා